හරි. හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, අද ඉතින් මගේ බෙඩ්රොක් බෙඩ් සීරීස් එකේ බෙඩ්රොක් බෙඩ්ස් මම ගහන්න යන්නේ. මට දැන් නෑ. බෙඩ්රොක් බෙඩ්ස් මම බෙඩ්ස් මම ෆේස් මම අද ගහන්න යන්නේ. දෝ ෆේස් මම අද බෙඩ්වර්ස් ගහන්නේ. ඔයගොල්ලෝ ගොඩක් අය දන්න, ඒ කියන්නේ බෙඩ්රොක් ප්ලේයර්ස්ලා ගොඩක් දන්න සර්වර් එකක්. මේක තමයි ෆේස් ද හයිව් කියන සර්වර් එක. නයිස්. අර ෆේස් එකක් වැඩි කතා නෑ යමු අද වීඩියෝ එකට. මේක මේ ලෙවල් 75ක් තියෙනවා. මං තාම ලෙවල් 11. What what දන්නේ ඉතින් අපි 4 versus 4 කරා. ඒ කියන්නේ මේක ෆ්‍රෙන්ඩ්ස් ලෙවල් 10න් උඩ ලෙවල්ස් ඔක නිකන් හයිලයිට් වෙලා තියෙනවා. වතුර ගන්නවා. අඩ අඩ වතුර වතුර අයියෝ සල්ලි අනේ වතුරේ අඩ එළියට ගියා ෆ්‍රෙන්ඩ්ස්. ආපහු එළියට ලෙවල් 11 ඒ කියන්නේ 11න් බෑ, ඒ කියන්නේ ලෙවල් හරි හරි ලෙවල් 10න් වැඩි ලෙවල්ස් ඔක්කොම පේනවා හයිලයිට් වෙලා පාට වෙලා. මගේ ලෙවල් 11 තියෙන ඉඳ ෆ්‍රෙන්ඩ්ස් හයිලයිට් වෙලා පෙන්නේ. ෆ්‍රෙන්ඩ්ස් මගේ ස්කින් එකකුත් තියෙන ලස්සන. ඊ ස්පයිඩර්මෑන් ස්කින් එකක්. අර ඉක්මනට ටික නෑ ඒකේ. මගේ කේප් එකකුත් තියෙනවා. ඒක ලෙවල් බ්ලොක් එක කේප් එකක්. මං එහෙනම් බ්ලූ නේ. මල්ලි මං යනවා එමරල්ඩ් වලට. ඉන් වුණොත් හොඳයි. මේ ෆ්‍රෙන්ඩ්ස් බෙඩ්රොක් වල තියෙනවා ජාවා වල සමීපව සුපිරි බ්‍රිජ් කරන්න පුළුවන් සුපිරියටම ඈ. ගෝල්ඩ් බ්‍රිජ්. මං ඔයාලට මේ කරලම් පෙන්නන්න. දැක්කද? සුපිරි. අඩෝ අඩෝ ඇයි උඹ? උඹ අරකට එම. ඌ ගියා කවල්ල. නයිස්. අඩෝ එපා එපා අයියෝ සල්ලි. ඊළඟ ෆේස් බෙඩ් ඔන්න බලන්න ෆේස් බීච් එක. කොහොමද? නැවිලා නෙවෙයි යන්න ෆේස්. සුපිරියට ගියා හැර. අඩෝ ඒ කොහෙද බං මේ යන්නේ? What the hell? අයියේ අනේ අම්මේ මං යනවා බෙඩ් එක කරන්න. හරි අපි අනිත් එක්කෙනා එනවා. මගේ අනිත් ටීම් එකට යනවා. වරේ යකෝ සිරාට බෑ. අඩෝ බැරුවා. හරි මං ගාව කඩුවක් තිබ්බේ නෑ නැත්තම් කරනවා. ඒක වෙනම කතාවක්. හරි කමක් නෑ ගියා. අන්න මේකේ මරනවා. අන්න ඩෝ මරනවා. ඒ අපේ බෙඩ් එක ගන්න මං අපේ හිටපු අනිත් ටීම් අපේ එක්ක අපේ බෙඩ් එක බේරගත්තා. සුපිරි අඩෝ මට බෙඩ් එක කරන්න බැරුණා බං. ස්වර්ඩ් එක තිබ්බේ නෑ. නැත්තම් කලින් ඈ කවුරු ඇවිල්ලා? අන්න අර ඇවිල්ලා. අන්න ඇවිල්ලා කවුද? අන්න ඇවිල්ලා මට මෙතන ඉහළ වෙන්න බෑ. අනේ මට බෑ මෙතන ඉහළ වෙන්න. අප්ග්‍රේඩ් පාරකුත් දාමුද ෆ්‍රෙන්ඩ්ස්? ඔය බෙඩ් එකත් කැඩෙන්න ගියාද කියලා. නෝ බෙඩ් එක නම් කැඩුවේ නෑ. ආ ගහන්න එපා, ගහන්න එපා. අයියෝ ෂට්. අඩෝ බෙඩ් එක බලාගෙන ඉන්න බෙඩ් හරි. බෙඩ් එකට කෙලවුන්නේ නෑ. බෙඩ් එකට කෙලවුණොත් හොඳ නෑ. අඩෝ උන් වහලා නෑ බෙඩ් එක හරියට. ඒක වෙලා තියෙන ෆ්‍රෙන්ඩ්ස්. අඩෝ මොකෙද්ද බං එන්නේ? වටින් එනවනේ වැඩි කියන්නේ. අපි රෙඩ් ඇවිල්ලා. රෙඩ් වල ආක්‍රමණයක්. කෝකටත් කඩුවක් ගන්න එක ඇඟට ගුණයි. අයියෝ. අපි වුල් 16ක කඩුව කුල්ලම ස්ටෝන් කඩුව කඩුව මේ තව එමරල්ඩ් 4ක් විතර ඕනි ජෙන් එක ෆුල් අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. සුපිරි. අන්න අර මං හිතන්නේ ෆ්‍රෙන්ඩ්ස් අපිට නම් පට්ටම ගෝල්ඩ් තෝගයක් ගන්න පුළුවන් මේ ආයෙ නාම නැත්තනම්.. ඔය ෆ්‍රෙන්ඩ්ස්, මගේ වොයිස් එක පොඩ්ඩක් අවුල් ඇති ෆ්‍රෙන්ඩ්ස්, ගණන් ගන්න එපා මේ දවස්වල පොඩ්ඩක්. දන්නවනේ ඉතින්. ලෙඩ වැඩි මේ දවස්වල. අර ඔයි බං අර. ඒකයි ෆ්‍රෙන්ඩ්ස් මට දැන් දැන් ටක් ගාලා අඩෝ ක්ෂණික ආමර් එකක් දාගන්න කියන එකත් වැඩි මං ඒ කියන්නේ ගෝල් වැඩි වෙලා තමයි. මෙතන ටික අපි එන්ඩර් චෙස්ට් එකට දාමු. වූල් නයිස් ස්ටැක් එකයි තවත් එකක් ගත්තා 48 කොයිත්. නයිස්. වටේ ඉඳන් සේරම කට්ටිය මං හිතන්නේ ගිහිල්ලා කට්ටිය රෂ් කරන්න ගිහිල්ලාද දන්නේ නෑ. මං යනවා. හැබැයි අනිත් පැත්තෙන් වෙල බෙඩ් එක කරුවොත් මං දන්නේ නෑ. අනේ අනිත් පැත්තේ බෙඩ් එක නම් හදන්නේ නෑ. ආ මං හිතන්නේ අපේ එකේ ගිහිල්ලා ඔව් ටීම් රෂ් කරන්න ගිහිල්ලා. බ්ලූ ද රෙඩ් ද මන්දා. යෝ එයාත් මැව්වා. මල්ලි අන්න ග්‍රීන් ඉන්නවා. අපි ග්‍රීන් උත් එනිමි එක එමුද? ආ තව කහ යලෝ බෙඩ් එක විතරයි තියෙන්නේ. අපි යලෝ කඩන්න බලමු, ඒවට බෑ වගේ. මල්ලි මං උපරිම උත්සාහයක් දෙන්න. ඔයා වටෙන් බලන්න. ඔව් යස් යස් මෙතන මේක තියෙනවා. ආ අම්මා සිරි. හරි බෙඩ් අපේ බෙඩ් එක කෙලවුණා. අපේ බෙඩ් එක කෙලවුණා අපේ බෙඩ් එක කෙලවුණා. අනේ අයියේ අපි ඉවරයි. දුවපියෝ. ඉවරයි ඉවරයි. රෙඩ් ඇවිල්ලා අපේ ටීම් එකට. රෙඩ් ඇවිල්ලා රෙඩ් අපි ගහනවා රෙඩ් ගහනවා. මෙතන මරාගෙන මැරීම සිදු කරන්න නම් පුළුවන්. මං හිතන්නේ අපේ ටීම් එකේ මං විතර තමයි ඉන්නේ දැන්. ඔය අපේ ටීම් එකේ මං විතරයි ඉන්නේ. මට රෙස්ට් ඉන් පීස් වෙන්න තමයි වෙන්නේ. අයියෝ. යලෝ විතරයි බෙඩ් එකේ තියෙන්නේ නැතුව එහෙම. අපි යන්න මේ පැත්තේ යලෝ. එමිට අරුව අතර ගහන්න ගන්න වෙලාවේ මං එක්ක මෙතනින් ගිහිල්ලා යලෝ බෙඩ් එක ගන්නවා. හරි ඉවරයි. අඩෝ what the hell. හරි. අපි තවත් ගේම් එකකට යමු. මං තවත් අලුත් ගේම් එකකට ආවා. එතකොට මේ සැරේ අපි රෙඩ් හම්බෙලා තියෙන කලර් එක. හෙලෝ. අඩෝ ලෙවල් වැඩි එක ආවොත් මොකෙන්ද දන්නේ ටීම් එක. මං දන්නේ නෑ. එනවා. අඩෝ බ්ලූ what the hell blue මං හිතන්නේ. අඩෝ මෙයා ලෙවල් 2. මම දානවා චැට් එකේ මැසේජ් එකක් හායි කියලා. මොකද්ද වගේ වෙන්නේ හරි. රෙඩ්ලු රෙඩ් තමයි දෙවෙනි මට. අන්න රෙස් ෆයර් pen for yellow අඩෝ. යලෝ එකෙක් ඉන්නවා ලෙවල් 3. මොකද එහෙනම් බ්‍රිජ් එක කරන්න පටන් ගන්නෙ. යෝ කොහොමද ෆේස් බ්‍රිජ් එක? මිත් එකට ඇවිල්ලා ඉන්න අර මේ ML එකතු කරගෙන ඉන්න ඇවිල්ලා ඉන්න එකෙක් බෙඩ් එක කඩලා ක්ෂණිකව. යනවා මචෝ යනවා අත. අඩෝ ඊයේ බෙඩ් එක අඩෝ අඩෝ මොකද වෙන්නේ? මට තේරෙන්නේ නෑ බං මුන් නම්. හරි. බලන්. What the hell මං මැරුණානේ ඉතින්. බෙල්ට් මලි අර ගහන්න. අඩෝ හෙල්ත් දෙකයි තුනේ. What the hell? අඩෝ අපරාධ බ්ලූ බෙඩ් එක නම්. අන්න බ්ලූ වෙනවා. අන්න බ්ලූ කවුද මන්ද මේ පැත්තට එනවා. ඔව්, බ්ලූ මේ පැත්තට එනවා, බ්ලූ මේ පැත්තට එනවා, බ්ලූ මේ පැත්තට එනවා. හරි, බෙඩ් එකත් ඉවරයි, බෙඩ් එක ඉවරයි. No, bed එක ඉවරයි ෆ්‍රෙන්ඩ්ස්. අඩෝ, what the hell. අඩෝ, පටන් ගන්නකොට එහෙනම් බෙඩ් එක තියා මේකත් ඉවරයි. ඉවරයි. ඉවරයි සහෝ, ඉතින් මේකත් ඉවරයි. මගේ ෆ්‍රෙන්ඩ්ස් ඒ බ්ලූ නේද? යස්. ඔය ලෙවල් වැඩි. පොර වෙන්න ඕනේ හිටිය අපිට. නයිස්. බලමු මේකවත් කරගන්න පුළුවන්. අඩෝ මේ මං ආසම මැප් එක බං. අනික පාටත් සුපිරි, මං ආස පාටක්. යෝ, මට ෆස්ට් ටයිම් එක ආවා යකෝ. සිරාටම. නෑ. මේක වෙනස් ලෙවල් 75 සුපිරි වුණොත් ඉන්න ඔයගොල්ලෝ සමහර බලලා ඇති වීඩියෝස් තියෙනවා ඉතින් YouTube එකේ තියෙනවා ගොඩක් වීඩියෝස් ලෙවල් වැඩි ආයි සුපිරි. මේකේ ෆ්‍රෙන්ඩ්ස් එමරල්ඩ් එකතු කරන්න යන්න ෆ්‍රෙන්ඩ්ස් වූල් 16ක් තිබුණා ඒකේ. මං කියන්න ඕනේ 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 බලන්න. මුලින්ම පිච් එක කරන් ඉන්නකෝ. නයිස් පිච් එක ඉවරයි. දැක්කනේ ෆ්‍රෙන්ඩ්ස් බ්‍රිජ් එක නම් බ්‍රිජ් එක. සුපිරි බ්‍රිජ් එකේ බෙඩ්රොක් වාසි. ඔය සුපිරිටම වාසි. අරු එමරල්ඩ් එකතු කරන්න ඉන්නේ. ඒ වුණාට ෆ්‍රෙන්ඩ්ස් නයිස්. වහල් නැති ටීම් එක පැත්තට යන්න පුළුවන් නේද අපිට? මෙන්න මෙයා වහල් නෑ. වහල් නෑ යකෝ. ඔව් ඔව්, එයා කඩුවක් අරන් ඉන්නවා මං හිතන්නේ අපි මේකේ කනවා. කනවා යකෝ, කනවා යකෝ. What the hell තපරයි. හරි. Yes. Bed එක ගත්තා යකෝ, බෙඩ් එක ගත්තා යකෝ සිරාවටම. ඒ මම මැරුණේ නැද්ද? මැරිලා නෑ යකෝ මම. සුපිරි, සුපිරි මම මැරුණේ නෑ. ලයි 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 ටීම් එකට යන් යකෝ. හරි. ඔව්. හරි. ඌ හැරිලා ගියා. එහෙනම් මං එමරල්ඩ් දෙකකුත් එක්ක ආවා යකෝ බෙඩ් එකත් කඩලා මැරෙන්නේ නැතුව. සුපිරියක් තමයි ඉතින්. අඩෝ. දෙන්නෙක් කවුද මන්ද? හරි, බෙඩ් එක ඉවරයි, බෙඩ් එක ඉවරයි. අනේ හරි. බෙඩ් එක නම් ඉවර නෑ. අඩෝ මගේ මේ ලූට් ටික තාම එහෙමම තියෙනවා ෆ්‍රෙන්ඩ්ස්. What the hell? හරි. මට කඩුවක් හම්බුණා මේ වෙනකොට. ඉන්න බා. ඌට පිස්සු වගේ. නයිස්. ඌ වෙලා තියෙන්නේ. නයිස් එයා දෙන්නෙක්වම මැරුවා. ද නෑ. තනියම කතා. එයා දෙන්නම මැරුවේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. හරි මං ගාව රෙඩ් වූල් නෙමෙයි තිබ්බේ. ඉතින් රෙඩ් එකෙක් රෙඩ් මරපු එකෙක් ගාව රෙඩ් තියෙන්නේ. Uh oh, no no no. මම මේ කොහෙද ඉන්නේ අඩේ? මට වැරදිලා. අඩේ මේක එක සැරයක් මං මැරුණා නෑ ෆ්‍රෙන්ඩ්ස්. තාම එක සැරයක් මැරුණා. දැන් එක සැරේ මැරුණා. එතන එමරල්ඩ් දෙකක් තියෙනවා. ආ මෙතන ඒක නම් සුපිරි ෆ්‍රෙන්ඩ්ස්. එමරල්ඩ් දෙක තියෙනවා මෙතන. ඒ ෂොපින් එක හරි එල්ලුවා. නයිස්. ඇයි ඒ? මොකටද? අඩෝ මට ආමරක් වුණා. අර කිසිම ආමර ගන්න නෑ බං. What the hell? යා. ගහලා තියෙන ඩයමන්ඩ් පහක් තියෙන එක අප්ග්‍රේඩ් කරොත් මටත් මේක ෆුල් අප්ග්‍රේඩ් කරන්න පුළුවන්. මොකද මං එමරල්ඩ් පහක් තියෙනවා. පොඩ්ඩක් සද්ද වලට ගණන් කරන්න එපා ඒකයි. අන්න ඒක කෙනා. අන්න නෝ ගහමු. අනේ බ්‍රෝ ගිහින් ගහන්න. හරි බෙඩ් එක ඉවරයි. බෙඩ් එක කෙලවුණා. බෙඩ් එක ගියා එහෙනම්. අන්න යකෝ ආමර් නෑ මට. සිරාවටම. අඩෝ බෙඩ් එක ඉවරයි බං. තව බෙඩ් එකක් තියෙනවා හැම පිටින්ම දැන්. මැරුණොත් නම් කෙලවෙනවා බං. වෙලා ඉවරයි. ෆ්‍රෙන්ඩ්ස් සබ්ස්ක්‍රයිබර්ස්ලා 500 හොර ෆැන්ස් අඩෝ කියන්නේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 500 හොර ෆැන්ස් අන්න අන්න අනේ කියලා අන්න එක කියලා friends. Oh no, oh no, oh no. බෑ මේ කියලා ගන්න බෑ. ආ හරි. අඩෝ මගේ එමරල්ඩ් පහ. මේක එහෙම එකක්වත් කියලා ගන්න බැරි වුණා. මං ෆ්‍රෙන්ඩ්ස් මේකේ බොකෙක් වගේ වැඩ කරාට ඊළඟ එකේ ෆ්‍රෙන්ඩ්ස් කීයද? 50 මොකද්ද? මං ෆ්‍රෙන්ඩ්ස් බෙඩ් වලට අලුත් ලෙවල් 11 වුණාට ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මොකද ඉතින් මගේ අද වීඩියෝ එක ගැන ඔයගොල්ලෝ ඔබ ඔබ කමෙන්ට් කරගෙන යන්න. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා ඉවර වෙනවා. මට මොටිවේෂන් ලයික් එකක් දාලා ඔයගොල්ලෝ මට ෂෙයා කරන ගමන් මගේ channel එක subscribe කරන්න. එතකොට ඔයගොල්ලෝ තවත් ගොඩාක් අලුත් අලුත් වීඩියෝස් බලා ගන්න පුළුවන්. මම මේ තාම මොබයිල් එකෙන් ගහන වුණාට මං ඊළඟ වීඩියෝ එක PC එකෙන් ගේන්න ඉන්නේ ෆ්‍රෙන්ඩ්ස්. එහෙනම් ඉතින් goodbye..